අයිබෝවන් ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනාවේ රසවත් බණ්ඩක ව්‍යංජනයක් හදාගන්න විදිහ. ඉතින් මේ බණ්ඩක ව්‍යංජනය හදාගත්තොත් ඔයාලට මේක විතරක් ඇතිවත් ගන්න ඒ තරම්ම රසයි. සාමාන්‍ය සයිවර් කඩවල තියෙනවා බණ්ඩක හොදි එකක්. මම නම් හරිම ආසයි හොදි එකට. මේකත් ඒ වගේමයි. ඔයාලා හදලා බලන්න. ඉතින් මේ රසවත් බණ්ඩක ව්‍යංජනය මම කොහොමද හැදුවේ කියලා මගේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් ඔයාලට. එහෙනම් එකතු වෙන්න මගේ වීඩියෝ එකත් එක්ක. අබ අරගෙන තියෙනවා තේ හැන්දක්. උළු හාල් අරගෙන තියෙනවා තේ හැඳි භාගයක්. මිරිස් කුඩු අරගෙන තියෙනවා තේ හැඳි දෙකක්. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි. තුන පහ අරගෙන තියෙනවා තේ හැන්දක්. කහ කුඩු තේ හැඳි කාලයි. පොල් කිරි අරගෙන තියෙනවා අඬු කෝප්පයක්. රතු ලුණු අරගෙන තියෙනවා ගෙඩි 3-4ක් පොඩියට කපලා. ඒ වගේම අවු මිරිස් කරල් 3-4ක්. ඒ වගේම සුදු ලුණු බික් 3-4ක් පොඩියට කපාගෙන අරන් තියෙනවා. තක්කාලි ගෙඩියක්, කරපිංච ටිකක්, ඉඟුරු ටිකක් තලලා අරගෙන තියෙනවා. තව අරගෙන තියෙනවා කුරුඳු පොතු පොඩි කෑල්ලක්. බණ්ඩක් අරගෙන තියෙනවා 250ක්. හොඳට සෝදලා කෑලි වලට කපලා තියෙන්නේ. වතුර පොඩ්ඩක්වත් හිටින්න නැති වෙන්න පිහදලා අරගෙන තමයි මම කෑලි වලට කපා ගත්තේ. භාජනයක් ලිපේ තියලා අපි මේ භාජනයට පොල් තෙල් මේස හැඳි 3ක් විතර එකතු කරනවා. තෙල් ටික රත් වෙනකොට කපාගත්තු බණ්ඩක්ක ටික එකතු කරන්න. බණ්ඩක්ක ටික වෙලාවක් තෙලේ බැදෙන්න දෙන්න. විනාඩි 2-3ක් වගේ කාලයක් තෙල් එකේ බැදුනට පස්සේ අපි මේ බණ්ඩක්ක ටික ලිපෙන් අයින් කරගමු. බණ්ඩක ටික බැදගත් තෙල් එකටම මම අබ ඇට තේ හැන්දක් එකතු කරනවා. ඊළඟට උළු හාල් තේ හැඳි භාගයකුත් එකතු කරන්න. ඊළඟට සුදු ලුණු ටික එකතු කරගන්න. ඉඟුරු ටිකත් එකතු කරන්න. ඊළඟට කරපිංච ටිකත් එකතු කරමු. කුරුඳු පොතු ටිකත් එකතු කරන්න. අමු මිරිස් ටිකත් එකතු කරමු. කපාගත්තු රතු ලුණු ටිකත් එකතු කරන්න. මේ දේවල් ටික තෙලේ තෙම්පරාදු වෙනකොට මිරිස් කුඩු තේ හැඳි දෙකක් මේකට එකතු කරනවා. අමු 3-5 තේ හැඳත් එකතු කරනවා. කහ කුඩු තේ හැඳි කාලත් එකතු කරන්න. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගෙත් එකතු කරනවා. දැන් හොඳින් කලවම් කරන්න. මේකටම ලුණු කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරන්න. ඔයාලට රස අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න පුළුවන්. අවසානෙට කපාගත්තු තක්කාලි ගෙඩි එකතු කරනවා. ඊළඟට අරගත්තු පොල් කිරි අඬු කෝප්පයත් එකතු කරනවා. හොදි එක මේ වගේ උතුරනකොට අපි කලින් බෙදලා අයින් කරගත්තු බණ්ඩක්ක ටිකත් එකතු කරනවා. බණ්ඩක්ක කියලා කියන්නේ ගොඩාක් හොදි තියලා උයා ගන්න එලවලුවක් නෙවෙයි, ව්‍යංජනයක් නෙවෙයි. ඉතින් බණ්ඩක්ක වල හොදි ටික හිඳෙනකන් මද ගින්දරේ මේක උයා ගන්න. දැන් හරියටම විනාඩි 4ක වගේ කාලයක් ගියා. දැන් අපේ බණ්ඩක්ක ව්‍යංජනේ ලෑස්ති. අපිට දැන් මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස බණ්ඩක්ක ව්‍යංජනය. මේක ගොඩාක් රසයි. හරිම ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා මේ රෙසිපි එකට.
මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරපු නැති යාළුවෝ සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ඉතින් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.